හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක ඔයාලට ගේන්න හිතුවේ අපි හිතුවා ඔයාලට බතික් උගන්වනවා වගේම ඒ සම්බන්ධව දැනුම ලබා දෙනවා වගේම බතික් කරද්දී ඔයාලට අවශ්‍ය වෙන ටූල් හදාගන්න ඔයාලට පොඩි දැනුමක් ලබා දෙන්න. ඉතින් ඇත්තටම ඒ ටූල් සමහර ටූල් ගැන ලොකු වියදමක් යන්නේ නෑ. ඒ වුණාට ඒ අවශ්‍යතාවය අනුව ටූල් එකක් නිෂ්පාදනය කරන ගද්දී ඒකේ තියෙන වටිනාකම සහ ඒකේ ප්‍රයෝජනවත් භාවය වෙනස් වෙනවා. ඉතින් අපි හිතුවා ඔයාලට එහෙම ටූල් හදන හැටි කියලා දෙන්න. ඉතින් ඔයාලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මුලින්ම අපි පටන් ගන්නවා කොටනය එහෙම නැත්නම් කම්බි ටූල කියන ටූල් එකෙන්. ඒකෙන් අපි ඔයාලට කොහොමද ටූල් එක හදාගන්නේ, ඒ ටූල් එකෙන් එන ඉටි ප්‍රමාණය පාලනය කරන්නේ කොහොමද, ඒක නිර්මාණයකට අවශ්‍ය මොන වගේ ටූල් එකක්ද, ඒ ටූල භාවිතා කරලා කරන්න පුළුවන් නිර්මාණ මොනවද, ටූල් එකේ ප්‍රමාණය අපි තීරණය කරන්නේ කොහොමද වගේ දේවල් ඔයාලට අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක තුළ ඉන්න අපිත් එක්ක දිගටම අපි මොඩර්න් ඇන්ඩ් ට්‍රැඩිෂනල් ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අපිට මැසේජ් එකක් දාන්න, එහෙම නැත්නම් WhatsApp එකේ අපිට මැසේජ් එකක් දාන්න. අපේ අංකය තමා බිංදුවයි හතේ දෙකයි තුනයි නවසිය විසිහතයි අටසිය අනූඅට. ආයෙත් මං නම්බර් එක කියන්නම් බිංදුවයි හතේ දෙකයි තුනයි නවසිය විසිහතයි අටසිය අනූඅට. මැසේජ් එකක් දාන්න ඔයාලට ගැටලුවක් තියෙනවා නම් අපි පුළුවන් තරම් ඉක්මනට ඔයාලට වීඩියෝ එකක් ගේනවා මේ කොටනය එහෙම නැත්නම් කම්බි ටූල් එක හදන විදිය ගැන කියලා දෙන වීඩියෝ එකක්. එතකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි.